Kala kadir amantumillahi Allah viswasa kirima imane palayini karuna vamalayikati malayikarun viswasa kirima imane devini karuna agam gena viswasa kirima tunneni karuna rasulwarun gena viswasa kirima atreni karuna avasana dine viswasa kirima pasveni karuna kala kadir Allah'ın abimadı pardı tamay amad yakma siddhuyen. Mekat tabi viswasa karan mone imane ayyoni kalun. Yabhi balamu kalakadır bilibada imane pradana angya. Ekyane imane anga ayatti no ayken ayyoni katamay kalakadır. İmane karunu ayama muslim varo yengen diye tabi viswasa kalayitu. Tura kalakadır bilibada imane vishesh angya ki kalayana vachane Mevima, visadima, istakirima, yana artha kadiriyana vachane, istira nigamane, peraminuma, premane, adi vasiyen apita sadhan karanna puluwa. Balanna screen eka diya. Kalakadır bilibada viswasa kirime imane kangayak. Kalayana vachane mevima visadima istakirima. Kala kadir bilibada viswasi imane ayene karuna. Kala kadir kila kiyane. Kala kiyane mevim. Mavve kiyane Allah. Visadim, istakirim. Kadir kiyane nigamane, peraminuma, premane. Allah-u Teala kala kadir kila kiyane. Api adı koydara musakir tari.
Allah apa premane, ayam anak tang minuma, nikamane, Ahmad yakma Allah vele paim Allah ke abimat parti sitte vele dewa. Ronda mudah ni mama mati sih makin awa. Ahmad am ejine da kuliah da beda karena kene udemnya anawa awasa kita deh. Ahmad am ya evil out ya ni, Ahmad am ya evil out tamai. Tamu tiada dawasa da panciya klubena, tawat dawasa kita da klubena, tawat dawasa kita das panciya klubena. Tawat dawas kita satu yang kau lembennya di dawas pahatin. Usaha yang kau lakukan itu benno ni, Allah tamai, Allah ke abimati parti tamai, sinde ben. Apa usaha yang kau lakukan itu benno? Lauki ke kriya kara kambal api, yedena usaha itu apa kianis sabab kel. Akidah sesre, wisesya kian kala kadriyan akidah ilayat, alilayat kuda seta aitiyena. Alilayat, asamiyayat, anuguat, arruaniyat, akidahe fedana, potas atreng, alilayat kodasada Allah pilibada siyeluma karunua, kala kadir pilibada siyeluma karunu atulat venawa alilayat. Allah pilibada, kala kadir pilibada siyeluma karunu. Islam itiyasi akidahe venunu kandayam, jabariya, kadriya, muntasiliya, murgiya. Memake adi chintana bedum vadin. Jangan lupa padanan kerajaan ini imanai sambandha situ ini kerana situ beri mewa biwi, mewa berdi. Samar eke kotas, visesian, akidah, menurut kotas, kala kadar wisasa kerana ini. Allah ke abimata berdi, amade agama situ ini kekine, ek kotas segelang wisasa kerana kiamat ini. Emana tang Allah ke abimata berdi, tamai situ ini api usaha kerana none ini kekine mati ini. Ek dekama berdi. Meloke amat yakma Allah ke abimat parati tamah siddha venni. Namun tapi usaha karan noni. Api toran noni. Dan udalnya kariyata ekama velave wada job dekak labino. Wada rakia dekak labino. Tora ganne kaudha oya. Tora ganne oya. Elevel lekata godak subjecti nama. Kaudha tora ganne. Oya. Usaha karan oya. Ikan agan noa Allah ke abi mata pardi, wah pasuin nak suluang, wah fail kita. Tapi lauki ke kriya kara kambala yang usaha nolah niratve na velave di, tanahari na, sarthaka asarthaka, me dekama, abi deh na puluang, me dekama Allah ke abi mata pardi, tamai siddhve ne kila abi ta daga none, viswas karan natu. Itu mana apa manusia dulu lalu ini nih, punci-punci dewa lalu tu apa manusia kadang kapal ini nih, udahlah kerjanya, apa meloke monataran agri kerut dari apa ibu, apa tata, apa baria, apa dua daruan, dausa kena kota, ikut egulang apa, ini mana tak apa egulang ingin melayan, ti mereka darah kita noy kita duka, namun Allah ke apa mata parti, sama mereka situ unik kena. Ini kalakat itu korang sampai berusaha kerana kita Allah manusia itu dahiri hati. Kalakat itu hari itu berusaha kerana minyak kau dah abad siapa di nasa agar ni nih punji punji prasne itu. Kalakat itu hari itu berusaha kerana minyak kau dah abad orang kam tak kiri beri kerana ni nih. Kau dah Allah inna wa Allah ke abi mata pandi tamai sibda ini. Mama usaha kerana mama tamat upah, kawan neh alal marge, damai mama usaha kerana none Allah itu waktu binadi mau posat kerai, orang berada kerana neh tak kiri berada kerana neh kalakadul viswaasa kerana minisu, kalakadul viswaasa kerana minisu, adabat itu manusia itu daraga itu noye ki koi teram pasna awat tari, eka Allah ke pitein daraga ne akia wa kalla dino. Mungkin eh amat yak malah visin siduna kira viswaase tekkama sitana dayri yak lebelo. Ebevin Islam itiyasi kadariya jabariya murgiya muntasliya meva ke adi cintano kota samara kalakadur vala a ekeka prastamat a tamangi buddhiya seema ikma ayam ebenatthan desapalana gatummat biyunu kandayam meva. Ti kalakadur api anivare viswaase karanna one. Allah ke abhi mata pardi tamas yelu deval viswaasa karannu. Kalakadur pilibada tarkikiyantuna vivida adas daktana labenawa.
minisage pramukhatweta minisage kamatta multanadi kalakadur viswasa karanna mo minis jeevithe athivana jaya parade minisunge kriyadame hetuweyai viswasa karanno wethi siyallama siduwanne deva kamatta mata oun pratikshepa karanna samara minisun innwa allah konnata ella mahavichi meka allage eka ekulo piliganna kamathi na ඉතින් ඊමානේ අය වෙන කරුණ අපි අනිවාර්යෙන් පිළිගන්න ඕනේ දුක සැප මේ මාරුවේ මාරුවෙන් අපිට එන්න පුළුවන් අපි මොනතරම් උත්සාහ කරත් හරි අපි මොනතරම් අපි උත්සාහ කරත් හරි අල්ලාගේ අභිමත පරිදි තමයි සිද්ධ වෙන්නේ තාත්තට අසනීපයි තාත්තව ගොඩ ගන්න බොහොම සල්ලි වියදම් කරනවා ගොඩක් සල්ලි වියදම් කරනවා පිටරට වඩ පවා සැත්කම් වලට එකගෙන යනවා අන්තිමට ප්‍රතිඵලය ලැබෙනවා තාත්තගේ මරණය මේ ඔක්කොම අල්ලාගේ අභිමත එනං අල්ලාගේ අභිමත පරිදි සිද්ධ වෙනවා කියන ඒ විශ්වාසයත් එක්කම අපිට ගෙදර නිදාගෙන ඉන්න කියලා නෑ අපි උත්සාහයෙන් වලා අපි නිරත වෙන්න ඕනේ කලාකදර් පිළිබඳ දෙවෙනි එක තමයි මිනිසාගේ කැමැත්ත ප්‍රතික්ෂේප කර කලාකදර් විශ්වාස කරන්න. මොහු තමා විසින් කරන ලබන හොඳ නරක සියල්ලටම හේතු වන්නේ අල්ලා බව පෙන්වුම් කරයි. දෙවිදියක් තියෙනවා. මේ දෙවිදිය හොඳට තේරුම් ගත්තම මේ පාඩම තේරෙයි. සමහර කට්ටිය ඉන්නවා එයාට පොඩ්ඩක් වැඩේ වැරදිනකොට බලන්න කොච්චර සෙල්ෆිස්ද කියලා. එයාට පොඩ්ඩක් වැඩේ වැරදිනකොට මොනා කරන්නද අල්ලාගේ කැමත විභාගෙද පාඩම් කරන්නේ නැහැ විභාගෙද ගුරුවරු නුගන උගන්වනකොට ඉස්කෝලේදී හරියට ඇහුම්කම් දෙන්නේ නැහැ ඉස්කෝලේත් දීලා දෙන්නේ වද පාඩම් කරන්නේත් නැහැ මෙයා ඉඳ අනිත් ළමයින්ට ඉගෙන ගන්නත් බෑ මෙයා ගන්නවා W9ක් අරගෙන දැන් අල්ලාගේ ඔළුවේ වරද්ද පටවනවා එන්න ශී අල්ලාට මුඩිද මේක වැරදි තමන් හරියට උත්සාහ කරන්නේ උත්සාහ කරලා බැරි වුණොත් අල්ලාගේ අභිමතයක උත්සාහවලින් නිරත වෙලා අල්ලාගේ මුඩුයි කියලා කියන්න බෑ රයිට් ඊළඟට දෙවෙනි එක තමයි තමා උත්සාහ කරනවා ජයග්‍රහණය කරාගත්තට පස්සේ අල්ලාව අමතක කරලා කතා කරනවා ඕ මම පොඩි කාලේ ඉඳලා මම මාංශ වුණා මම කැප වුණා මම මේ හැම දෙයක්ම කරා මම එහෙම තමයි මගේ ජීවිතේ මම ඉස්සල්ලාම ඒ තමන් ගැනම වර්ණනා කරලා තමන්ගේ සාර්ථකත්වයේ පාස ඒ වෙලාවේදී කලාකදර එකමතක කරපෙනවා අල්ලාගේ පීතෙන් කියන වචනේ පාවිච්චි කරන්නේ නැහැ අල්ලාගේ පීතෙන් මම මාංශ වුණා විභාගේ ගොඩ ගත්තා අල්ලාගේ පීතෙන් මම ජීවිතේ ගොඩක් කැපවීම කරා අල්ලාගේ පීතෙන් මේ දෙකම වැරදි. අපිට දුකක් කරදරයක් ඒව නැත්තම් අපි ලෞකික ක්‍රියාකාරම් වල අපි උනන්දු නොකර අපි අල්ලාගේ අපිට එන ප්‍රශ්න අල්ලා මත පවරණ එකත් වැරදි. අපි යම් යම් ජයග්‍රහණය කරා ඒක අපි තමා කරා කියන එක අල්ලාව අමතක කර කතා කරන එකත් වැරදි. අපිට තියෙන නබිසල් තුමා සලල්ලාහු අලෛහි වසල්ලම් තුමා පෙන්වලා දීලා තිනවා රැකියාවට යන්න කියලා ඉගෙන ගන්න කියලා තමන්ගේ වෘත්තියේ සදා රැකියාවක් එහෙම නැත්නම් ව්‍යාපාරයක් මොකක් හරි කරන්න කියලා ලෙඩාව නම් බේත් ගන්න කියලා කියනවා මේවා අපි මේ ලෝකේ කරන උත්සාහය මේවා කරලා තමයි මේකේ හරි වැරදි yes no pass fail ලෙඩේට සුවේ එහෙම නැත්නම් මවුත් මේ තීරණ අල්ලාගෙන් අපිට ලැබෙන. අපි උත්සාහ කරනවා අල්ලාගෙන් ලැබෙන තීරණය අපි බොහොම අමාරුවෙන් හරි ඒක පිළිගන්න වෙනවා. අන්න මේක තමයි කලාකෘති. අවුරුදු 10කට කලින් මගේ ඇස් වලින් දැක්ක මගේ ජීවිතයේ සිදුවීමක් කියලා මේ පාඩම මට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න. එකම ලෙඩේ දරුවන් දෙන්නෙකුට එකම ලෙඩේ දරුවන් දෙන්නෙකුට මේ ලංකාවේ පිටරට නෙමෙයි එක ළමයෙක් මගේ ඥාතියෙක්ගේ
ජාති සහෝදරයෙක්ගේ ළමෙක් තව ළමෙක් මුස්ලිම් ළමෙක් ලංකාවේ ප්‍රසිද්ධ ඉස්පිතාලක තමයි සැත්කම ඒ ළමයි දෙන්නට මේකම ලෙඩේ ඕලින්දාත් ඒ කියන්නේ අදවතේ උන්චි ඉලක් පෑ අතරා මාරා ඒ ඔපරේෂන් එක එක ළමෙක් කොළඹ ඒ අපේ ඥාති සහෝදරයාගේ ළමයා අනිත් ළමයා දෙන්නම පිරිමි ළමයා අනිත් ළමයා කුරුණෑගල එකම ડોක්ටර් බැලුවේ එකම ડોක්ටර් තමයි ඔපරේෂන් කරේ ඔපරේෂන් එක දෙන්නම එකම වෙලාවට අරගෙන තමයි ආ එක්කෙනෙක් ගිහුරාලාට පස්සේ එක්කෙනෙක් ගිකරා එක්කෙනෙක් මවුත් වුණා එක්කෙනෙක් තාම ජීවත් වෙනවා දොස්තර තමයි ලෙඩේ සුව කරනා කියලා අපි විශ්වාස කරොත් දෙන්නම මැරෙන්න ඕන එහෙම නැත්නම් දෙන්නම මැරෙන්න ඕන එකම ලෙඩේ එක්කෙනෙක් මැරෙනවා එක්කෙනෙක් සුව වෙනවා නමුත් ડોක්ටර් මොකද කරේ උත්සාහ කරා දෙන්නම ගොඩ ගන්න මේක තමයි ඇත්ත අපි උත්සාහ කරන්න ඕනේ රිසල්ට් එක අල්ලා දෙයි ඒ රිසල්ට් එක අපි සතුටෙන් බාර ගන්න ඕනේ දුකක් නම් බොහොම අමාරුයි ගරි එන්න ෂෙය මොකක් කරන්නද අල්ලාගේ අභිමත කියන එක අපි බලන්න අපි බලන්න අපි වෙල් ප්ලෑන් එකක් කරා රමලාන් මාසයේ තරඟ ගණනාවක් පවත්වන්න දැනුම ළමයි අපි රමලාන් මාසයේ වෙල් ප්ලෑන් එකක් කරා ගොඩාක් තරඟ පවත්වලා මේ ටික පොඩ පොඩ ඉවර කරමු කියලා. ඒ විතරක් නෙමෙයි. රිවිෂන් ක්ලාස් ටිකත් අපි ටක් ටක් ගාලා කරමු කියලා. නමුත් කලාකඩ රටේ දින තත්ත්වය අනුව විදුලි විසන්දි වීම සමගම ගොඩාක් දවස් අපිට ක්ලාස් කරන්න බැරි වෙයි. මේක තමයි ඉතින් පාඩම. ඉතින් අපි බලමු අදුරුවානේ අදීසරුව කලාකඩ පිළිබඳ මූලික කරුණු දෙකක් පෙන්නුම් කරයි. සියල්ලම අල්ලාගේ කැමැත්ත පරිදි තමයි සිද්ධ වෙන්නේ. ගහෙන් කොලයක් වැටෙනවා නම් අපි හිතනවා සුළඟට වැටුණා කියලා. සුළඟට තමයි වැටුනේ. ඒකත් අල්ලාගේ අභිමත අල්ලාගේ අභිමත පරිදි තමයි ඒකත් වැටුනේ. මේම තමයි මුහුමින් කෙනෙක්ගේ විශ්වාසය තියෙනවා. මිනිසාට කියා නිදහස ලබා දී ඇති බැවින්. ඔක්කොම අල්ලාගේ කැමැත්තට තමයි සිදි. නමුත් මිනිසාට නිදහස තියෙනවා. මොකද්ද නිදහස? තීරණ ගැනීමේ නිදහස. පාසල් දෙකක් තියෙනවා. තීරණය කරනවා මම මේ පාසලට යනවාද මේ පාසලට යනවාද අනන්ත ප්‍රමාණ පන්ති තියෙනවා ඒ දරුවා තීරණය කරනවා කොයි පන්තියට යන්නද කියලා නැත්නම් දෙමව්පියන් ඒ දරුවාගේ තීරණය කරා ඒ වගේම පාර දෙකක් තියෙනවා මේ ලෝකේ හොඳ මාර්ගයෙන් ගමන් කරන පාරක් තියෙනවා ඒකෙන් ගියා නම් ස්වර්ගයේ තව පාරක් තියෙනවා අයාපත් ප්‍රතිඵල ලැබෙන පාර නිරය කවුද තීරණය කරන්නේ අපි එනම් උත්සාහය අපි කරනකොට තීරණේ අපි ගන්නකොට ඒකේ ප්‍රතිඵල තමයි අල්ලා අපිට දෙන්නේ. ඒ අල්ලාගේ අභිමත පරිදි. සංකේක සියල්ලම අල්ලාගේ කැමැත්ත පරිදි සිදුවේ. අල්ලාගේ කැමැත්ත මත මිස එක් දුකක් හෝ සිදු නොවනු ඇත. අල්ලාගේ හැම දෙයක්ම අල්ලාගේ කැමැත්ත මත තමයි සිදුවෙන්නේ. ඔහුට කැමති අයට අල්ලා සමාව දෙයි. ඔහු කැමති අයට දඩුවම් දෙයි. අල්ලා කැමති කට්ටියට සමාව දෙයි. අල්ලා කැමති කට්ටියට දඩුවම් කරයි. අල්ලා සියලුම දේ කෙරෙහි තාමත් බල ශක්තිමත් බල සම්පන්නය. ඔහු නොදැනතුවම අල්ලා දන්නැතුව ගසකින් කොළයක්වත් නොවැටේ නොහැලේ සූරා අන්නා යමෙකු යාකමක් කරන්නේ නම් ඔහුගේ යාපත සඳහා තවද යමෙකු නපුරක් කරන්නේ නම් ඒද ඔහු මතෙත ඔහුගේ රබ්බු ගැත්තාට අසාධාරණ කරන්නෙකු නොවේ යමෙකු යාපතක් කරන්නේ නම් ඔහුගේ යාපත සඳහාද තව යමෙකු නපුරක් කරන්නේ නම් පවක් කරන්නේ නම් ඒක උමදද ඒ කියන්නේ ඔයා හොඳක් කරොත් ඔයාට තමයි මේ gift එක ලැබෙන්නේ ඔයා නරකක් කරොත් ඒකෙත් පවුන්ඩ් එක ලැබෙන්නේ ඔයාට තමයි කවරෙකු එක් අනුතරම් කුසල් කරන්නේද අනු කියන්නේ මොනවද ඇස් වලට පේන්නේ නැති දේවල් ඒ කියන්නේ ඉතාම ස්වල්පයි ඇස් වලට පේන්නේ අපි චිතක් කියලා කියන්නේ බෑ චිත අපිට ඇස් වලට පේනවා ඊටත් එහා ගිය එකක් අනු කවරෙකු එක් අනුතරම් කුසල් කරන්නේද එය ඔහු දකි කවරෙකු එක් අනුවක් තරම්
පවක් අකුසලක් කරන්නේද ඒකත් එයා දකිනවා මේක ඉදා සුල්සිලතිල් අනුසිල්සාලා සුරා අසිල්සාල් කියන අත්‍රි වාඛජතිල් අනුස්තාල වකාල ලින්සානු බාලා යෞමෛදි තුවාදිසු අඛබාරා bi anna rabbaka awala yawmaydi yasturu an-nasu astatan li rabbihim famay yawmal misqala zarratin khayran yara famay yawmal misqala zarratin sharran yara khayr shar yapata ayapata yapata karane kina me loke yapata dakinawa ayapata karane kina me loke ayapata dakinawa meka qur'an ma kiya நீங்க சின்னோரு ஒரு நலோ செஞ்சாத நீங்க கண்டு கொள்வீங்க நீங்க சின்னோரு பாவத செஞ்சாலும் அதையும் நீங்க கண்டு கொள்வீங்க ஏ தரம் அல்லாஹ்வே நீதிய சாதாரண இதுதோகளங்க பேல போதே தினோ உமர் அலிதுமாகே சிதிவீமா உமர் அலிதுமா இத்ரியட சொர தெட்வேகுகென எனலாதி சொரக்குவல்லகென ஆவலு உமர் அலிதுமாகென ஒரகா கருப்பு வெக்கேனா සොරකම් කරන ලැබුණු මන්දේ විමසන ලදී. උමර් අලිතුමා වල සාමාන්‍යයෙන් ඉස්ලාමීය ඔයගොල්ලෝ දන්නවා දඩුවක් ක්‍රමයක් තියෙනවා ඉස්ලාම් රාජ්‍යවල සොරකම් කරොත් අත කපනවා. ආපු ගමන් අත කපන්නේ නැහැ සොරකම් කරපු ආනෝයාගෙන් ඇයි නුඹ හොරකම් කරේ? ඇත්තටම බඩගින්නට හොරකම් කරා නම් අවවාද කරලා නිදාස් කරලා යවනවා. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. එකපාරටම කවුරුත් අත කපන්නේ නැහැ. දැන් උසාවිය උනතර එකපාරටම එල්ලුම් ගා දෙන්නේ නැහනේ. නඩු යනවානේ. උමර් අලි ආනෝයාගෙන් ඇයි උඹ ඔරකම් කරේ මේ අකා මොකද්ද දන්නවද දීපු උත්තරේ කලාකද අල්ලාගේ කැමැත්ත ඒ ඉඳයි මම ඔරකම් කරේ සමහර අපේ ඇත්තොත් ඉන්නවා සලාතේ කරන්නේ නැහැ හොඳට කනවා බොනවා කම්මැලියෝ ඒන් තුළේ අල්ලාට මුඩියු යාදි උමරණී එකට උඹ පාඩමක් ඉගෙනුවා එහෙම කියන කතියට කම්මුලට දෙකක් දීලා කියන්න මේකත් අල්ලාගේ මුඩියු කියන සොරකම් කරපු කෙනාගෙන් ඇහින් උඹ සොරකම් කරේ කියලා ඇහුවා නම් ජනාධිපතිතුමාට දීපු උත්තරේ අල්ලාගේ අධිමත උමරලිතුමා කිව්වා මෙයාගේ අත කපන්න කියලා ඒ මිනිස්සයා ඇහුවා ඇයි මට අත කපන්න කියන්නේ මට උමරලිත් කිව්වා අල්ලාගේ අධිමත කියලා නිකන් අත කපන්න කිව්වේ නැහැ කසපාර දීලා අත කපන්න කිව්වේ ඒක තමයි මේ කතාව ඔයගලගේ පොතේ තියෙන්නේ. උමර් අලි අන්නාතුමා තමා ඉදිරියේ සොර දෙටුවෙකු ගෙනෙනලාදී එවිට සොරකම් කරන ලැබේ මන්දේයි විමසනලාදී. හේතුව අල්ලාගේ කැමැත්ත පරිදි ඒ සිදුවේයයි පිළිතුරු දුන්නේය. ඒිට උමර් අලිතුමා ඌට කසපාර 30ක් දුන්නා. 30ක් දීලා නිකන් හරියේ නැහැ. ඌගේ අත සිදලන්න ඌගේ අත කපන්න කියලා තීන්දුව කරා. ඒිට ඌ මන්දේයයි විමස විට සොරකමට අත සිදලීමද අල්ලා කෙරෙහි නුඹ බොරු චෝදනා කරාලේ ඒකර තමයි කසපාරතුන සොරකමට අත කපන එක මෙයාට කසපාර 30ක් දුන්නේ මොකටද එන හොරකම් කරපු එකට වැරද්දට අත කපනවා නමුත් මෙයා බොරුවක් කිව්වා අල්ලාගේ කැමත මෙයා වැරදි කරලා අල්ලාගේ ඔළුවේ පටවනවා අන්න ඒකර තමයි නුඹට කසපාර 30යි අල්ලාගේ කැමැත්ත පරිදි සියල්ලම සිදුවේ යන විශ්වාසයේ ඇතිව අපගේ ක්‍රියා නිදාසනට එකඟව ශරියා කියන්නේ ආගම ශරියාවට මිනිස් දැනුමට අනුව ක්‍රියා කිරීම කලා කදර පිළිබඳ නිවලදි විශ්වාසයේ ප්‍රකාශනයක් වේ අපිට දැනුමක් තියෙනවනේ අපිට දැනුමක් තියෙනවා ඒ වගේම අපිට ආගමක් තියෙනවා ආගමේ කියලා තියෙන පරිදි අපේ දැනුම පරිදි අපි මොකද්ද කරන්න ඕනේ අල්ලාහ විශ්වාස කරන්න ඕනේ හැම දෙයක්ම අල්ලාහගේ අභිමත පරිදි තමයි සිද්ධ වෙන්නේ කියලා විශ්වාස කරලා අපි මැරණකම් අපේ උස්සායන් වල අපි නිරත වෙන්න ඕනේ අල්ලාහ කදර ඇති කරනු ලැබුවේ ඇයි ඇයි අල්ලාහ කදර ඇති කරනු ලැබුවේ භූමියේ තොප කෙරෙහි අබැද්දියක් නොවන්නේ ඒ අපි අප සිදු කරන්නට පෙර පුස්තකයේ ලියා තිබීම ඇත්තේ මල්ලාට ලේසිය. මේ ලෝකයේ වෙන දේවල් ඔක්කොම අල්ලා අපිට ලියලා දීලා තියෙනවා. අපි දන්නේ නැහැ අපිට ඒක මොකද්ද වෙන්නේ කියලා. නමුත් පොතේ ලියවිලා තියෙනවා මේ දේවල් තමයි වෙන්නේ කියලා. තොපෙන් අත් මිදුණු දෙයගෙන දුක් මුසු නොවන පිණිස අල්ලා තොපට දුන් දෙයගෙන උතුම් නොවන පිණිස. ඒ කියන්නේ
Allah apita dan api amelami api amelami tanne puthe apita deepu nati dewa tawa kenekge balla ugawoga phone yak thiyena ugawoga bike yak thiyena uge gewal marai lassanai lokui apine ewa naha ne tawa kenekge danuma balla api inisiya karana uta mara danumak thiyena apite e danuma naha ne uge akiyawa balla api inisiya karana namuth thama apitta thiyena dewal api baluwe naha Allah ekekena dekeke hakiyawan dila thiyena. Eyata e vishe puluwanna meyata tawat vishe kiyana hakiyawak Allah dila athi. Eyinda apita labitcha nati dewal gena sithan nathuwa apita labitcha dewal ape pallaya matame inna kamita ewa thama labila naha. Api stuti karannu. Udaharanayak hatiyata mama bike ekak balala Motorbike yang naik kila kalakarno hata wada, bike yang alami ni su kare ka dia balla, mata kare ka gano ne. Eman natua, mama bike yang naik, usai kila yang naik, namun alhamdulillah, Allah mata kakula deka dilati, kakul deka mama ge sakti ma, kakul deka natua kidi ne melo ke jiwa tinwa. Apita tiyena eka gena hitala api Allahata stuti karanna ona. Namuth minissu ada wenne mokadda tamanta nati dewal gena hitala pasuteveli wenna. Apita nati dewal gena api hitanda pasuteveli wenna nathuwa ewata unandu karata prashnayak naha ewa alal margen laba ganna. Dan kenekuta bike yak naththa rastawata gila mudal ekathu karala alal margen laba ganna eka prashnayak nemei man kiyanne. Apita nati dewal gena hitala api kala karanna naraka. Alhamdulillah, emang di sini malah ada istri nikah non ya, apitan bina tiada dewa lagi, right? Dan apa itu? Sita kalah karena apa? Elad. Sita pinavi memang ada dekapa minisa ada madhyastha bawa karena belai na tawa, kian itu dua lata tawa. Itu bukan mang apa sita kalah kiri non. Apitan me dewa lani, arah dewa lani. Itu kalau emang apa kalah karena non ini? Ektram api main loki tawa kali kai tawa tawa dikat tawa sih kita api beli no ektram api kalau kiri no ini ilang loki api ini nere api orang api ini udah ukuran kau rut ne khadir pilih pada wiswa asih beli ini tawa ini minisa muda gani tuh mini aduluh lewe ini ne tata maut tu na dukai mona keran nda Allah ya abimat darua maut tu na dukai kita ada gan ma beli ini lewe ini ne aduluh lewe ini ne mona keran nda Allah ya abimat Baik, adalah dua daruan ini mereka itamat loko pada maknanya, bawa kunci pada mak. Mere pada mete ini, apida dewa wiswasya dekka, api jiwiti jinita jiwiti samband siluma kya cara kam keragene yanu. Api unandu vela keragene yanu ini, api getra itla Allah mata poweran ini, nama berat dakma. Api unandu vela, api tamai manusia, api tamai media kerja kila adam bereng katakan nitne, api manusia, api unanduwa, api usaha nola nitewa, okma Allah agi, api mati parisi tama sidde winne kila, api amat istilah minusuna matakan. Tiapana, api dia me pota ganna, me pota aragena, ulan de pade pada yanna pulua. Dekat kekal ya dengna, insyaallah, punca dia tino bulan dekian na, etamai, misalnya, api dano, api dek macam kekal ya kira kat selamai, awal tu dekat kaki api dek dek lapan masa itu kita jadi motor hotel ke kira, api ayat ni ta awal tu dekat kena. Mei wala tama api meka padanga te corona kali insyaallah laban maase mei wala kita aurudu deka kariya tama pirena timi aurudu deka allage pite ogulange dua barakat ekek ogulange demaupiyange dua barakat ekek sahayana honda duragamana giya dawasin dawasa ape phone walta ena daruwange avasana vibhaga pratipala
ඒ අවසාන විභාග ප්‍රතිවල ඉතාම සුබම සුබ ලකුණු තත්වයන් තමයි මේ දරුවන් යවන්නේ. සර් මම මීට කලින් 35ට වැඩි අරගෙන හිටියේ නෑ සර් මගේ ජීවිතයේ ඉස්ලාම් වලට මේ පාර මම 80ට වඩා වැඩි සර් කියලා අපිට ස්තුති කරලා තිබ්බා. ඒ වගේම ඔබ ලකුණු ඔබ මෙවර ඕලෙල් කරන දරුවෙක් ලබන මාසයේ ඔබට ඕලෙල් එක තියෙනවා. ඒඳ ඔබේ විභාගයට අපිට කරන්න පුළුවන් උපරිම තව ඉස්සරහට අපි කරනවා කියන මේ වචනේ මුලදීම දුන්නා දැනුත් දෙනවා. ඒ වගේම පරණ ළමයි අපිත් එක්ක සම්බන්ධ වෙලා හිටපු ළමයි දන්නවා අපි හැම දෙයක්ම කරන්නේ මුදලට නෙමෙයි නොමිලේ කියන එක අපි කිව්වා. නමුත් අපි සම්මන්ත්‍රණ විතරයි අපි මුදලට කරන්නේ ඒකත් මුළු අවුරුද්දටම සම්මන්ත්‍රණ පහයි කරන්නේ කියලා අපි කිව්වා. දැන් ගොඩාක් ළමයි අපෙන් ආගෙන ඉන්නවා සර් සම්මන්ත්‍රණ අතරක් කරලා ඉවරයි අවසාන සම්මන්ත්‍රණය සර් කවදද කරන්නේ කියලා. දැන් අපි සම්මන්ත්‍රණය ගැන තමා කතා කරන්න යන්නේ අපේ අවසාන සම්මන්ත්‍රණය ලබන මාසයේ 11 12 යන දෙදින මැයි මාසේ හරියට ඕලෙල් එකට දවස් 10කට කලින් 11 පොස්ට් එක දාන්න කියන්නේ 11 12 යන දෙදින තමා අපේ සම්මන්ත්‍රණය අපි පවත්වන්නේ. දැන් මම මේ පොස්ට් එක ඔයගලන්ට ස්ක්‍රීන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙච්චර කාලයක් මේ මෙච්චර කාලයක් අපි සම්මන්ත්‍රණයට අය කරේ රුපියල් 1000ක් පමණයි. ඒ 1000 අය කරේ අපිට නිබන්ධනය පින් කරන්න ඊළඟට අපිට කුරිය කරන්න මේ හැම දෙයකටම තමයි අපි රුපියල් 1000ක් ගත්තේ. නමුත් ඔයගොල්ලෝ දන්නවා රටේ තත්වය පේපර්ස් නැහැ. හරිම අමාරුයි අපිට සෙමිනා එකක් කරන්න. අපිට කොස්ට් එක එකට පංගු 3ක් වැඩි වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි ටියුට් එකක් රුපියල් 300කට අපිට ගත්ත නම් දැන් පංගු 3ක් 300 කියන්නේ පංගු 2ක් කියන්නේ 600 දැන් 900. ඒ වගේ හැම බඩුවක්ම ඔයගොල්ලෝ දන්නවා ගණන් වැඩි වෙලා. ඒ වගේම සමහර අවස්ථාවලදී අපිට සෙමිනා කරන්න ලැබෙයිද කියලාත් අපිට පුංචි සැකයක් තියෙනවා. බඩු ගණන් ගියාට බඩු ඉගතාවෙකුත් තියෙනවා ඔයගොල්ලෝ දන්නවා. පෞගිය දවස්වල ඔයගොල්ලන්ම ඔයගලන්ට මහරජු වුණා විභාග තියන්නේ නැහැ කියලා විභාග තිබ්බා. ඇයි ආණ්ඩුවටම පේපර් රිංගයක් තිබ්බා. මේ පේපර්ස් ප්‍රශ්න තවම තියෙනවා නැතුව නෙමෙයි. නමුත් ගාන වැඩි. ඒින්ද අපිට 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 සිද්ධ වෙනවා අපි කැමති නැහැ අපිට සිද්ධ වෙනවා රුපියල් 200කින් අපේ සෙමිනා ගාස්තුව වැඩි කරන්න. 1200යි. මේ 200 අපි වැඩි කරාට මීට වඩා ඇත්තෙන්ම අපි වැඩි කළ යුතුයි. නමුත් මීට වඩා අපිට වැඩි කරන්න බෑ. මොකද රටේ ආර්ථික තත්ත්වය ඒ වගේම ගෙවල් වල ආර්ථික තත්ත්වය ඒ වගේම තනි තනි පුද්ගලයා බොහොම මාන්සියලා විශේෂයෙන් ත්‍රිවිල් එළවන කට්ටිය ඔය තෙල් ටික ගන්න මුළු දවසම පොලිසියෙන්ද සිද්ධ වෙලා තියෙනවා. එවැනි වාතාවරණයක මත එවැනි වාතාවරණයක ඉඳගෙන මම සෙමිනා එකක් කරන්න කැමති නෑ මුදල් වලට. නමුත් මම පොරොන්දුවක් දුන්නා සෙමිනා පාක් කරනවා සිලබස් කවර් කරනවා කියන. ආ සිලබස් එක කවර් කරන්න ඕනේ ඉඳා මට මේ සෙමිනා එක දාන්න වෙනවා වෙන. මේක එකකට තුන් පාරක් මම ඉතලා තමා මම මේක දාන්නේ. ඒක තමයි මෙච්චර පරක්කු වෙන්නේ. ඉතින් තව දවස් 20ක් කියන්නේ ලොකු දවසක් නෙමෙයි මේ සම්මන්ත්‍රණයට තියෙන තව දවස් 20යි ලොකු දවසක් නෙමෙයි. මොකද ඔයගොල්ලෝ රෙජිස්ටර් වෙලා ඔයගොල්ලන්ට කුරිය කරන්න ඔයගොල්ලන්ට කෝල් කරලා ඔයගොල්ලන්ට කුරිය කරන්න මේ ඇත්තම දවස් අපිට මදි. ඒ ඉඳා එන ළමයි එන්න ති ළමයින්ට මම කිසිම ළමයෙකුට මම බල කරන්නේ නැහැ. මොකද මම දරුවන්ගේ ප්‍රශ්න හොඳ ආකාරවම දන්න ගුරුවරයෙක්. එන්න පුළුවන් ළමයෙක් ඉන්නවා නම් ප්ලීස් අදම එතම රෙජිස්ටර් වෙන්න. නැත්නම් අපිට මේක කරගන්න බැරි වෙනවා. මොකද මේ පොරොන්දු වුණ විදියටම තමයි අපි මේක කරන්නේ. අනිත් එක දෙවෙනි එක තමයි මේ සම්මන්ත්‍රණයේ අරහා තමයි අපි මේ දැනුම කියන ආයතනය අපි පවත්වාගෙන යන්නේ. අපි Zoom පවා මිලදී ගන්නවා හැම මාසෙම. රයිට්. එතකොට මේ සම්මන්ත්‍රණයක් අපිට කරත් තමයි අපිට මේක ඇදගෙන යන්න පුළුවන්. නැත්තම් මොකද දෙමෝපියන් අපිට අනන්ත අප්‍රමාණ කිව්වා නොමිලේ ගන්නන්න එපා මුදල් ගන්න කියලා. දෙමෝපිය රැස්වීමද නෑ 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 අපි නොමිලේ තමයි කරන්නේ කියලා කිව්වා. අපි එකම එක දෙයයි කරන්නේ ඒක සම්මන්ත්‍රණය විතරයි. ඒක බල කිරීමක් නෑ. කෙනෙකු මේ සම්මන්ත්‍රණයට ආවේ නෑ කියලා එයාව අපි දැනුමින් අයින් කරන්නේ නෑ. එතකොට මේක Zoom තාක්ෂණයේ අරහා තමයි මේ සම්මන්ත්‍රණය වෙන්නේ. නිබන්ධනය ඔයගලගේ ගෙදරට මේනවා. මීට කලින් සම්මන්ත්‍රණ අපි අතරක් පැවැත්තුවා. ඒවල නිබන්ධන ලැබිච්ච කට්ටිය අතේ ඇති. අපි ලස්සනට මේ වගේ විශේෂයෙන් අපි කලර්ෆුල් නෝට්ස් තමයි ෂෝට් නෝට්ස් අපි දුන්නා. මොකද සමහර ළමයි අලුත් ළමයි ඇති. ඒ ළමයින්ටත් දැනගන්න පුළුවන් අපි කරන විදිය.
කිසිම දැනට ළමයි ඇති අපේ කිසිම සම්බන්ධයකට සහභාගි වෙන්නේ නැති ළමයි ඇති මේ වගේ අපි ෂෝට් නෝට්ස් ටිකක් අපි අල්ලොප් එකේ දාලා නිබන්ධනෙත් එක්ක ඔයගලගේ අතට ගෙදරට ලැබෙන්න සලස්වනවා ඒ සියලුම වීදම් ටික ඔක්කොම එකට අන්තර්ගත වෙනවා ඔයගොල්ලෝ වෙනම වීදමක් කරන්න එහෙම නැත්නම් ඔබට ළඟට ගෙනත් දෙන එක්කිනාට ඩිලිවරි ගාස්තුවක් ඔබ දෙන්න ඕනේ නැහැ ඒක පවා අපි තමයි ඔයගලන් ඒ දෙන මුදලම සොච්චමෙන් තමයි අපි හැම දෙයක් කරන්නේ ඉතින් පරණ ළමයි දන්නවා මම මේක වැඩියෙන් කතා කරන්න ඕනේ නැහැ අලුත් ළමයි ඉනි ඒ විශ්වාසයෙන් තමයි මම මෙච්චර වෙලා කතා කරේ නැත්නම් මෙන්න මේ සෙමිනා මේ දවස්වල තියෙන ළමයි රෙජිස්ටර් වෙන්න කිව්වනම් මගේ සෙමිනාකට එන ළමයි එනවා ආවත්තරී මගෙන් ඉගෙන ගන්න පුළුවන් සෙමිනායකට නැවත්තරී ඉදිරියේදී මගෙන් ඉගෙන ගන්න පුළුවන් ඒ වගේම තව සතුටුදායක ප්‍රවෘත්ති දෙකක් තියෙනවා ෆිසිකල් කොළඹ ඒ කියන්නේ Zoom එක නෙමෙයි ක්ලාස් ෆිසිකල් එකේ මම සෙමිනාස් දෙකක් කරනවා මට ආයතන දෙකක් මට ලැබිලා තියෙනවා එක ආයතනයක් මම හැම අවුරුද්දෙම කරන එකක් ඒකත් මම දැනුම් දෙනවා ඔයගලන්ට මේ දින දෙක ඒ දින දෙකම තියදී ලබන මාසේ ඒවා සම්පූර්ණයෙන් නොමිලේ එකක් ටවුන් හෝල් මහජන පුස්තකාල ශාලාවේදී පවත්වනවා ඒක මට මතක ඇද්දිට 10 ලබන මාසේ 10 මම ඔයගලන්ට ඒක මතක් කරන්නම් දිනය මම පෝස්ට් එක දානවා හැම ළමයෙක්ටම ලැබෙන්න සලස්වනවා ඊළඟ සෙමිනායක මම හිතන්නේ අය නැත්තම් අත වෙන්න ඕනේ මාලිගාත්ත YMA ශාලාවේ මාලිගාත්ත YMA කියලා ඇව්වම මාලිගාත්ත අන්දියට ඇවිල්ලා ඕන කෙනෙක් වෙන්නයි ඉතින් මේ සෙමිනාස් මේ දෙකම යන්නේ නොමිලි මගේ සෙමිනා කියන්නේ මුදල් වලට මම මොකටද මුදල් වලට සෙමිනා කරන්න කියන එක මම විස්තර ඇතුව මීට කලින් ළමයින්ට මම කියලා තියෙනවා දැනුම එක පවත්වාගෙන යන්නේ මේ සෙමිනායක අරන් right ඉතින් මම නැවත මම මේවා කියන්න ඕනේ නෑ ඔයගලන්ට දෙන්නේ මම උපරිම දවස් 5 මේ සෙමිනායකට එන කටින් මම මේ කියන්නේ ඔයගලන්ට රෙජිස්ටර් වෙන්න අදම රෙජිස්ටර් වෙන්න රෙජිස්ටර් වෙලා ඔයගල මුදල් දාන්න ඔයගලන්ට දින 5යි මම දෙන්නේ ඉන්ෂාඅල්ලා මොකද මට තියෙන්නම දින 20යි ඉතුරු දින 15න් මම මේවා අරිගස්සලා නම ලියලා ඇඩ්‍රස් එක ලියලා ඔයගලන්ගේ ඒ අදාළ තැනට මම අරියටම ලැබෙන්න සලස්වන්න ඕනේ ඔබ සෙමිනායකට කලින් හැම ළමයෙකුම අතේ ටියුට් එක තියෙන්න ඕනේ. ඉතින් මීට එයා ඔයගලන්ට වැඩි විස්තර දැනගන්න ඕනේ නම් මීට එයා යම් කිසි ගැටලු එහෙම තියෙනවා නම් ඒවා දැනගන්න ඕනේ නම් අපේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා කෝල් එකක් අරගෙන ඔයගොල්ලෝ කතා කරන්න. දැන් link එක Zoom එකේ තියෙනවා. අවංකවම එන කට්ටිය register වෙන්න. එන්න ති කට්ටිය බොරුවට register වෙලා අපේ කාලේ නාස්ති කරන්නේ. අවංකව එන කට්ටිය Zoom එකේ link එක තියෙනවා. register වෙන්න right එහෙනම් දැන් අපි බලමු අභ්‍යාස ටික බලමු දැන් අපි පිටු අංක ඔයගොල්ලෝ පෙරලා ගන්න කලාකද ඔයාලා පිටු අංක 53 පෙරලා ගන්න පුළුවන් මගේ පළවෙනි පොත මේ 53 පිටු අංක ප්‍රශ්න අංක 261 පිටු අංක 53 ප්‍රශ්න අංක 261 සමහර ළමෙක් දැන් උඩ බලයි මේ පොතක් නැතිලා මේ මේ පොත නැහැ කියලා පසුතැවිලි වෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලන් මේ නෝස් ටික බලාගන්න ස්ක්‍රීන්ෂොට් එකක් දාගන්න. මේ පොත ලබා ගන්න ඕන නම් බොහොම ටිකයි තියෙන්නේ. ඔයගොල්ලන්ට දැනුම එක කතා කරලා මේකට රුපියල් 850ක් අය කරනවා. ඔයගොල්ලන්ට ඕනේ නම් ඒ සම්බන්ධ විස්තර දැනගෙන ඔයගොල්ලන්ට මේ දුරකතරෙන් ඔයගොල්ලෝ ඒවා විස්තර ආගන්න. ඒ වගේම ඉස්ලාම් බුක් ෂොප් එකේ තියෙනවා මේ පොත. රයිට්. පොත ගන්න ඕනේ කියලා නෙමෙයි මං කියන්නේ. පොත නැති වුණොත් හරි ඉගෙන ගන්න ඔයගොල්ලෝ පොතක ලියලා හරි ඉගෙන ගන්න. රයිට්. ඊළඟට අපි බලමු 261 වෙනි ප්‍රශ්නය මම පොඩක් පෙරලා ගන්නම් අල් කලාහු වල් කද ප්‍රශ්න අංක 261 right එක මේ ඔයගලගේ පොතේ තියෙනවා කුංචි කතාවක් ඒ කතාව ඔයගලන්ට මම කියන්නම් එක් කදිරක ඉඳන් තවත් කදිරකට යනවා කියලා උමර් අලිතුමා තමයි කිව්වේ
එක් කදිරකේ ඉඳන් තවත් කදිරකට යනවා කියන එක උමර දවල් දන්නවා පෞගිය දවසේ කොවිඩ් තිබ්බා පිටරට වලින් අපේ රටට එන්න බෑ තාරම් කරලා තිබ්බා අපේ රටේ කට්ටිය පිටරටට යන්න බෑ මේ දරුණු වෙලා තිබ්බ අවස්ථාවේදී අනේ ඒ වගේ එක් ගමකේ ඉඳන් තවත් ගමක උමරලිතුමා ගියාම ඒ වගේ ඔයාලා ඒක කියවන්න ඔයාලට තේරෙයි පොත එතකොට විනසු යවුවා ඇයි ඔවා මේ ගම අත්හැරලා දාලා යන්නේ කියලා නෑ නෑ මම ගම අත්හැරලා දාලා නෙමෙයි මම යන්නේ එක් කදිරකේ ඉඳන් තවත් කදිරකට යනවා කියන එක right එතකොට අල්ලාගේ අභිමත තමයි කදිර කියලා කියන්නේ එක් කදිරකේ ඉඳන් තවත් කදිරේට ගමන් කරන්නේ කරන්නෙමු යයි පැවසු ඛලීෆා වරයා උමර් අලිතුමා ඒක ඔයගලගේ පෙළ පොතේම තියෙනවා පොඩක් කලා කදිර කියන පාඩම කියවනකොට ඔයගලන්ට ඒක අල්ලා ගන්න පුළුවන් දොර උත්තරේ උමරලිතුමා ඊළඟට අපි බලමු ඊමානී කලා කදර් කීවෙනි කරුණද ඊමානේ පළවෙනි එක අල්ලා දෙවෙනි එක මලායිකාරු තුන්වෙනි එක ආග හතරවෙනි එක රසූල්වරු පස්වෙනි එක අවසාන දිනේ හයවෙනි එක කලා කද එහෙනම් ඊමානේ ආය වෙන කරුණ 263 වෙනි ප්‍රශ්නය කලා යන වචනේ කලා යන වචනේ අර්ථ නොවන්නේ කලා කියන වචනේ අර්ථ නැවීම විසදීම අපි බැලුවානේ කලා කියන වචනේ දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් නැවීම විසදීම ඉෂ්ට කිරීම මේ කලා කියන වචනේ අර්ථය අර්ථයක් නොවන්නේ ක්‍රියාක්‍රීවි ඊළඟට අපි බලමු 264 ප්‍රශ්නය ඥානය ඥානය කියලා කියන්නේ ඉල් ඒ කියන්නේ සී පළවෙනි එක අති දක්ෂතාවය අල්ලාහ්ගේ කුදුර අල්ලාහ්ගේ කුදුර අපි මොකක් හරි ඩිස්කවර් එකේ බලලා කියනවා සුබහානල්ලාහ් අල්ලාහ්ගේ කුදුරත් එක බලන්න අල්ලාහ්ගේ කුදුරත් එක බලන්න කියලා කියන්නේ අල්ලාහ්ගේ අති දක්ෂතාවය ඒක කාටවත් කරන්න බෑ අති දක්ෂතාවය කියන්නේ අල්ලාහ්ගේ කුදුර අභිමතේ අල්ලාහගේ අභිමත පරිදි තමයි සියලුම දේවල් සිද්ධ වෙන්නේ අල්ලාහගේ අභිමත එතකොට අපිට බලන්න පුළුවන් අභිමත කියලා කියන්නේ සීඩීබී ඉරාද ඉරාද සාධාරණ නීති අල්ලාහ අදල් අදල් කියන්නේ අල්ලාහ සාධාරණයි වැරදි කරපේ කියලාට දඩුවම දෙනවා ඒක කාගේ වුණත්තරි කමක් නැහැ. ඒක නබිතුමාගේ භාර්යාව වුණත්තරි කමක් නැහැ. නබිවරුන්ගේ ළමයි වුණත්තරි කමක් නැහැ. මේව නෙමෙයි. മന്ത്രി කෙනෙක්ගේ ළමෙක් නම් විශේෂයෙන් සලකනවා. DIG පොලිස්පතියෙක්ගේ ළමෙක් නම් විශේෂයෙන් සලකනවා. ඒගොල්ලන්ගේ නීතිය වෙනයි. නමුත් අල්ලාහගේ නීතිය එහෙම නෙමෙයි. සාමාන්‍යයි. මුනබිතුමා කියන්නේ අල්ලාහගේ දේව දූතෙක් අල්ලාහගේ දූතෙක් නුනබිතුමාගේ භාර්යාව ඉස්ලාමාගම වෙනඳ ගත්තේ නැහැ. ඒකට අල්ලාහගේ නීතිය එකයි. එනම් සාධාරණ නීතිය ආදල්. එනම් C D B A පළවෙනි උත්තරය. 28 ඉදා සුල්සිලතිල් අම්ලු සිල්සාලා වකිවේ තමයි යවුමල් මිස්කාල සර්රතින් කවරෙකු එක් අණුවක් තරම් කුසල් කරන්නේද ඒ ඔව් දකි. තවද එක් අණුවක් තරම් අකුසලක් කරන්නේද ඒකත් ඔව් දකි. මේක සූරා අස් සිල්සාල්. ඉදා සුල්සිලතිල් අම්ලු සිල්සාලා ඒ සූරාගේ තමයි මේ තේරුම. සමයි යවුමල් මිස්කාල ඒවත් වාක්‍යේ නම් තේරුම. අපි බලමු 268 බලවත් මුමින් වරයා කියන්නේ මුමින් වරයා කියන්නේ විශ්වාසවන්තව දේව භක්තිකය අල්ලාහව විශ්වාස කරගෙන නිසි වෙලාවට සලාතේ කරනවා ඒ වගේ මෙයා ආරම්භලින් මිදී අලාල් අනුගමනය කරන කෙනෙක් දේව විශ්වාසවන්ත භක්තිකයා තමයි මුමින් වරයා අපි සීල දෙනාම ඔබ මම සීල දෙනාම මුමින් වරුන් වෙන්න ඕනේ
තුර බලවත් කියන්නේ ශක්තිමත්. ශක්තිමත් මුහමින්වරයා බල රයිට කියන්නේ දුර්වලනේ. දුර්වල මුහමින්වරයාට වඩා අල්ලා ප්‍රිය වේ. දැන් එක මුහමින්වරයෙක් ඉන්නවා ශක්තිමත් තවත් මුහමින්වරයෙක් ඉන්නවා දුර්වල. මේ දෙන්නගෙන් කවුද අල්ලා වඩාත්ම ප්‍රිය කරන්නේ? ශක්තිමත් මුහමින්වරයානේ. එතකොට මේ කුර්ආන් වැකියක් හදීස් එකක් ඉමාම් ගස්සාලි තුමාගේ කියමනක් එහෙම නැත්නම් ඉමාම් ශිබුයේ තුමාගේ කියමනක් කලාකඳු පාඩමේ බලන්න ඔයගොල්ලන්ගේ පොතේ මේවා තියෙනවා බලවත් මුමින්වරයා බලරයිත මුමින්වරයාට වඩා අල්ලාහට ප්‍රිය වූයේ මේක හදීසයක් නබී සල්ලල්ලාහු අලෛහි වසල්ලම් තුමා කියපු දෙයක් 267 කෙරෙකුම් කෙනෙකු සොරකම් කර හේතුව විමසන විට කලාකදිර් මේක අල්ලාහගේ කැමැත්ත මත සිදුවේ යයි පිළිතුරු දුන් පසු ඌට කසපහර 30ක් ආවගේ අත සිදලන්නට යයි නියෝග කළ ඛලීෆාවරයා උමර් රලිතුමා. අපි මේ කතාව අපි කලින් දැන් අපි මං කියලා දුන්නා නේ. 268 අල්ලාහගේ කලාකදිර් පිලිබද බොරු චෝදනා නැගු සොර කරකම් කරපු ඛලීෆා උමර් රලිතුමාගේ කාලේ එයාට දුන් කසපාර කීයද කියලා අහන්නේ 30යි එයාට කසපාර 30ක් දීලා අත කපන්න කිව්වා ඇත්තටම සොරකමට අත කපනවා කසපාර 30ක් දුන්නේ එයා වැරදි කරලා බොරු චෝදනා කිව්වා අල්ලාහගේ අභිමත ආ කලාකදරින්ද තමයි මම වැරද්ද කරේ කියලා මිනිසාට ක්‍රියාත්මක වීමේ නිදාස ලැබුණද මිනිහා ඔයාලට දැන් ක්‍රියාත්මක වෙන්න නිදාස තියෙනවනේ ඔයාලට තීරණයක් ගන්න ඔයාලට නිදාස තියෙනවනේ එම නිදාස අනුව ඔව් විසින් සිදු කරන ලද හොඳ නරකවල වගකීම දැන් ඔයා නරක දෙයක් කරලා දැන් ඔයා ඔයාලට හොඳ නරක දෙකම කරන්න පුළුවන් ඒ නිදාස තියෙනවා ඔයාලට පින් කරන්නත් පුළුවන් ඉස්ලාමයේ කියලා දෙනවා පව් කරන්න එපා කියලා. නමුත් මිනිස්සු පව් කරනවානේ පව් කරන්නත් පුළුවන්. ඒතර මේ වගකීම කවුද බාරගන්නේ? ඔබම තමයි බාරගන්න ඕනේ. ඔබ පව් කරන අල්ලාහගේ මත පවරන්න බෑනේ. අර උමර් රලිතුමාගේ කාලේ අර සොරකම් කරලා එයා අල්ලාහ මත වැරද්ද පැටවුවා. ඒක තමයි මෙතනින් ගන්නෙ. මිනිසාට ක්‍රියාත්මක වීමේ නිදාස ලැබුණද එම නිදාස අනුව ඔවුන් විසින් සිදු කරන හොඳ නරකවල වගකීම කවුරු සතු වේද? මිනිසා සතු වේ. වැරදි කරලා අල්ලාහට පටවන්න එපා වැරද්ද. දෙසිය ඇතේනි ප්‍රශ්නේ අවසාන ප්‍රශ්නය. බොහොම මේ පොඩි පාඩමක්. කලාකදිර පිළිබඳ විශ්වාසයේ අකීදාවේ කුමන කොටසද? අල්ලිලායිය අල්ලාහ පිළිබඳහා කලාකදිර පිළිබඳ අඩංගු කොටසට අපි කියන්නේ අල්ලිලාය මොකද හොඳ නරක අල්ලාහ විසින් සිදුවන බව විශ්වාස කිරීම අල්ලාහ සම්බන්ධ සියලුම කරුණු අල්ලිලායත් එකට අයිති වෙනවා එහෙනම් කලාකදිර අල්ලාහගේ අභිමත එහෙනම් අල්ලාහ සම්බන්ධ දෙයක් අල්ලිලායත් එකට අයිති වෙනවා ඉතින් ආදර දුවා දරුවනි පොඩ්ඩක් ඉවසන්න යන්න එපා ආයෙ ඔයගලන්ට පන්ති තියෙන්නේ අවුරුද්දෙන් පස්සේ ඒස ලබන සතියේ පන්ති නැද්ද ඒක තමයි මම සෙමිනා එකේ දැන්ම පෝස්ට් එක දාලා ඔයගලන්ට කිව්වේ ආයි මම ඔයගලන්ව මුණ ගැහන්නේ ඉන්ෂාල්ලා අවුරුද්දෙන් පස්සේ මොකද දැන් හිට අනිද්දා වෙනකොට නොවැම්බර් 20 ඉවරයි අවසාන දින 10 ඔයගලන් අමල් කරන්න ඕනේ දවස් 10 මේ chance එක යම අවුරුද්දෙම ඔයගලන්ට ලැබෙන්නේ නැහැ ගිය අවුරුද්දේ ඔයගලන්ගේ ඥාති ඔයගලන්ගේ අසල්වැසියන් ඔයගලන්ගේ යාළුවන් ඉතල බලන්න කවුද ජීවතුන් අතර ඉදී මේ අවුරුද්දේ ඒගොල්ලෝ ජීවතුන් අතර සමහර විට නැහැ ලබන අවුරුද්දේ අපි ජීවතුන් අතර ඉදීද කියලා දන්නේ නැහැ ලේරුතුල් කදර් රාත්‍රියේ ගැට මීට කලින් මම කීප වතාවක් මම කියලා තියනවා අල්ලාහ් කුර්ආනයේ සඳහන් කරනවා ඉන්නා අන්සල්නාහු ෆී ලෛලතුල් කදර් ඒ ලේරුතුල් කදර් කියන රාත්‍රියේ වටිනාකම ඔයගොල්ලෝ දන්නවද වමාදිරාක මාලේලතුන් කදර් ලේලතුන් කදර් අල්ෆි ශහර් ශහර් කියන ඔයගොල්ලෝ දන්නවා සවර් කරන වෙලාව අල් මාස 10ක් මාස 10ක් ඇයි මාස 10ක් එක උතුම් වෙන්නේ තනස්සලුල් මලායිකති වරු එදාට මලායිකා වරේ කොළොට එන
මලායිකාවරුන් පොළොවට එන්නේ නැහැ නබිතුමාට වයිගෙන ආපු මලායිකාවරයා නබිතුමාට පස්සේ නබි කෙනෙක් එන්නේ නැති නිසා ජිබ්‍රීල් අලෙයිසලාම් එන්න උවමනාවක් නැහැ නමුත් ජිබ්‍රීල් අලෙයිසලාම් අවුරුද්දට එකපාරක් එනවා අල්ලාහ් කුර්ආනයේ කියනවා තනස්සලුල් මලායිකති වරු රූ කියන්නේ ජිබ්‍රීල් අලෙයිසලාම් තුමාගේ තවත් නම එදාට ජිබ්‍රීල් අලෙයිසලාම් එනවා මාස 10කට වඩා උතුම් මාස 10කට වඩා උතුම් කෙනෙකු ඒක අපිට අන්තිම දින 10 තමයි ඒකට අපිට ලබා ගන්න පුළුවන් 21ද 22ද 23ද සඳහන් වෙලා නැහැ සමහර අදීස් වල ඔත්ත සංඛ්‍යාවෙන් බලාපොරොත්තු වෙන්න කියලා තියෙනවා 21 23 කොහොම හරි අපි අන්තිම දින 10 ලේලියු කඳුර තියනවා කියන එක අපිට තීරණයකට එන්න පුළුවන් ඒ හින්දා අන්තිම දින 10 පුළුවන් තරම් අමල් කරන්න වෙනදාට ඔයගොල්ලන් අමල් කරා නම් එකකට එකයි රමලාන් මාසේ ඔගොල්ලෝ අමල් කරා නම් එකකට 70ක් ලැබෙනවා එක කුර්ආන් එකක් තමන් කර කුර්ආන් 70ක් තමන් කරපු පින්නක් ඒකම ලේලියුල් කද්‍ර රාත්‍රියක් නම් ඔගොල්ලෝ මාස 10ක් ඉබාදත් කරා පින් ලැබෙනවා ඒකේ අනිත් පැත්ත එදාට ඔගොල්ලෝ පව් කරගෙන ඉන්නකොට ඒ ප්‍රතිඵල තමයි ඔයගලන්න ලැබෙන්නේ ඒ හින්දා තමයි නබිසල් තුමාගේ විශේෂ සුන්නතයක් අන්තිම දින 10 ගිලා පල්ලිය නතර වෙනවා ඇයි පින් කරන්න ඒඳා ආදර දුවා දරුවනේ ඔගලොන් අන්තිම දින 10 පාඩම් කරන්න ඒකක් පිනක් ඒ වගේම කාලසටහනක් අදාගෙන පොඩ්ඩක් ඇහැරගෙන ඉස්කෝලේ නැති දවස් වලට පොඩ්ඩක් ඇහැරගෙන සවර් වෙනකන් ඔගලන්ට පාඩම් කරනවා පොඩ්ඩක් සලාතේ වල නිරත වෙනවා ආයි කුර්ආනේ ටිකක් පාරායනා කරනවා මේ වගේ ෂෙඩියුල් එකක් දාන්න මාන්සි වෙන්න ඕනේ දින 10යි උපරිම ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් පින්වල වටිනාකම අපිට තේරෙන්නේ නැහැ මරුණාට පස්සේ